ආයුබෝවන්, මම එස්.එම්. ශාමිල්, ආයතන ප්‍රධානී ගල්ෆ් ගේට් මෑන් පවර්. මෙන්න යුරෝපය යන්න බලාපොරොත්තු වෙන් ඉන්න, ෂෙන්ගන් රටකට යන්න බලාපොරොත්තු වෙන ඔයාලට හොඳ නිවුස් එකක්. ඒ රොමේනියාවට යන්න බලාපොරොත්තු වෙන් ඉන්න ඔයාලට හෝටල් අංශයෙන් යන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ජූනි මාසේ 15 සහ 16 කුරුණෑගල සීසන්ස් හෝටල් පරිශ්‍රයේදී පැවැත්වෙනවා දැවැන්ත සම්මුඛ පරීක්ෂණයක්. ලාංකිකයන් 250ක් තෝරගන්න රොමේනියාවේ අදාළ හෝටල් බලධාරීන් පැමිණෙනවා මැනේජ්මන්ට් එකෙන්ම ඔයාලව තෝරගන්න. ඉතින් රැකියා අවස්ථා 250ක්, kitchen helper, waiter, cook, cook helper සියලුම අංශ සඳහා මේ රැකියා අවස්ථා විවෘතයි. ඔයා හෝටල් අංශ යුරෝපයේ ගිහිල්ලා කැරියර් එකක් හදාගෙන සෙටල් වෙලා ඔයාගේ ෆියුචර් එක ප්ලෑන් කරනවා නම් හොඳ අවස්ථාවක් මේක. ඉතින් බය වෙන්න එපා, මට පළපුරුද්ද තියෙනවා, මට පළපුරුද්ද නෑ. ඔයාලා දැනටමත් දැනුවත් ගල්ෆ් ගේට් අනුබද්ධිත ආයතනයක් වෙන යුරෝගේට් හොටෙල් ස්කූල් එකෙන් ඔයාට අවශ්‍ය පුහුණුව, ඔයාට අවශ්‍ය ගැප් ෆිලිං කරලා ඔයාව ඉන්ටර්විව් එකට සාර්ථකව යොමු කරලා අපිට සිලෙක්ෂන් එක කරන් දෙන්න පුළුවන්. අපේ යුරෝගේට් ආයතනයත් අපි ඔයාගේ ට්‍රේනින් සම්බන්ධ වගකීම අපි බාර ගන්නවා. අපි දැනටමත් සියලු වැඩ කටයුතු අපි සංවිධානය කරලා තියෙනවා. ඒවා ඒ ඉන්ටර්විව් එක කරන්නේ අදාළ නියෝජිතයන් ඇවිල්ලාමයි කරන්නේ රොමේනියාවෙන්. ඉතින් ඔයාට ඔයාගේ ඔෆර් ලෙටර් එකත් ඒ දිනම සිලෙක්ෂන් එකත් අරගන්න පුළුවන්. ඉතින්, කතා කරන්න පහසු අංකවලට ඇපොයින්ට්මන්ට් එකක් දාගන්න එන්න කලින් බොහොම ස්තුතියි.